බොයිස් ඇන්ඩ් ගර්ල්ස්, ඉතින් ඔන්න අද මම ගෙනාවේ පොඩ්ඩක් වීඩියෝ එක මැදට කවුද යකෝ හෙලිකොප්ටර් යවන්නේ? අන්න ෆ්‍රෙන්ඩ්ස් හෙලිකොප්ටර් එකක් යනවා. අඩෝ සුපිරි ගේම් එක හරිද? ඉතින් බස් ඔන්න අද අපි යන්න යන්නේ සුපර් කාර් එකක් බලන්න. ඉතින් අද සුපර් කාර් එක ගෙන්න යන්න අපි ගෙදරට. ඔර කොපිරයිට් ඇදී දන්නේ නෑ ඔය සින්දු වලට හරිද ෆ්‍රෙන්ඩ්ස්? මං සින්දු තියෙනවා සමහරක් ඒවා කට් කරලා දායි ඔය සින්දු එකේ ඒවා හරිද? ඉතින් ෆ්‍රෙන්ඩ්ස් අද අපි යන්න යන්නේ සුපර් කාර් එකක් බලන්න. ඉතින් මගේ ළඟ කාර් එකක් නෑ ඔයාලා දැන්ටම පේනවා ඇති. ඉතින් මේ කාර් එක යන් අපේ සුපර් කාර් එක බලන්න. ඉතින් මේ කාර් එකට යන්. ඉතින් මං ඒක ඔයාලට පෙන්නන්නම්. මං මාක් කරලා තියන් ඉන්නේ. සද්ද වැඩිද දන්නේ නෑ. ඉතින් බෙස් යන් අපි බලන්න අපේ සුපර් කාර් එක බලන්න. ඉතින් සුපර් කාර් එක තියෙන්නේ ගොඩක් දුර නෙමෙයි ළඟ. අපි ඉතින් යමු මේ ඩුබායි ඩෙෆර්ට් කියන ගේම් එකේ සුපර් කාර් එක බලන්න හරිද? අපි මැප් එකේ මාක් කරගමු. මම මැප් එක ටිකක් සූම් අවුට් කරගන්න හරිද? එතකොට තමයි පේන්නේ. ඔයාලට පේනවද මෙතන කන්දක් තියෙනවා. කන්ද ළඟ මෙන්න මෙතන. ඔයාලට පේනවද මම මේක මාක් කරගත්තා. මෙන්න මේ විදියට. අයියෝ. හරිද ඔයාලට පේනවා ඇති. මෙන්න මේ මම මාක් කරගත්තා. මෙන්න මෙතන තමයි තියෙන්නේ. කන්ද ළඟ. හරි ඉතින් අපි යන් ඉක්මනට එතනට. එතන තමයි තියෙන්නේ අපේ සුපර් කාර් එක. මම මෙතන ස්පෝන් වෙනවා දැක්කම ඔයාලට කාර් ස්පෝන් වෙනවා. ස්පෝන් වෙන එක එක දැන් ඔයාලට. හරිද? මේ ගේම් එක එහෙමයි හරිද? Holy crap. Holy. Holy. ඊ වල්ලු මොකද දාන්න ඕනේ? හරි බස් ඉතින් ඔන්න ඒ වගේ තව ටිකක් දුර තියෙන ඉතින් මේකද කොහෙද කාර් එක හරි මේ අර කන්ද නෙමෙයි මේ අර කොටුව හරිද? අපි ඉක්මනට යන් මෙතනට. මෙතන තමයි අපි තියෙන සුපර් කාර් එක තියෙන්නේ හරිද? ආව තියෙනවා තියෙන මේ පොයින්ට් එක අපි දාගත්ත හරියට හරි. නයිස් මචං. ලිෆ්ට් එකක් ගහලා ගත්තා. ඉතින් මේ තියෙන අපේ සුපර් කාර් එක. අපි දැන් මේකේ බහිමු. හරි ඒ කාර් එක ගියා ඒක අදාළ නෑ. මේ තියෙන මචං සුපර් කාර් එක ඔයාලට පේනවා ඇති හරිද? ආයෙ සුපිරියක් තමයි. ඉතින් මේක තමයි තියෙන අපේ කාර් එක. දැන් මේ ගෑරේජ් එක තමයි රිස්පොන් එක දන්නේ නෑ. මම මේකේ සද්ද පෙන්නන්නම් ඔයාලට. ඔයාලට පේනවා ඉතින් කාර් එකේ සද්දේ කාර් එකේ සද්දේ නම් සුපිරි. මං සද්ද හැම වෙලේම අඩු කරන්න බෑ. සද්ද වැඩි වුණාම ඔය ළඟට මගේ වොයිස් එක රෙකෝඩ් වෙන්නේ නෑ. ඇත්තම කිව්වොත් ඉතින් මේ කාර් එක සුපිරි. ඉතින් ගැම්මක් තමයි සුපිරි කාර් එකක්. ඉතින් වේගයි එන වේගවත් අර ඉතින් හප්පන් යනවනේ. හරිද මේ මෙතන මොනවද දෙයක් තියෙනවා පොඩ්ඩක් බලලා යන්න හරිද? මොනවද බෝලිං අපිට ඕක කරන්න නෑ. අපි යමු ෆ්‍රෙන්ඩ්ස්. ඒ පොයින්ට් එක අයින් කරමු අපි හරිද? නැත්තම් වදයක්. නේද තිබ්බ ටැප් ටු රිමූව් හරි මචං. අපි දැන් අපි යමු දැන් අපේ ගෙදරට හරිද? ගෙදරට යන පාර නම් අමතකයි හැබැයි. යමු බලන්න පොඩ්ඩක්. මැප් එකේ තියෙන අපි මතකයෙන් යමු බලන්න ෆ්‍රෙන්ඩ්ස් හරිද? ඕකේ ෆ්‍රෙන්ඩ්ස් ලිෆ්ට් එක. ඊට පස්සේ ඉතින් අපි ගෙවල් ළඟට එන්න මම මෙතන මේ ගේට්ටුව කඩන්න හදුවා කැඩෙන්නේ නෑ. හරි එහෙනම් අපි ආවා අපේ GTA San Andreas එක තියෙන අපේ ගෙදරට. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් අපි කාර් එක වලට පේනවා ඇති. අපි ඉතින් මේ කාර් එක අරන් දාන්න නැතුව අපි මේකට දාගමුනේ. සේව් වෙන්න එපේ. හරි මං හිතන්නේ සේව් වෙයි නේ. අයියෝ. හරි මං දැම්මා කාර් එක සේව් වෙයි මං හිතන්නේ. අපි දැන් මේ ගෑරේජ් මොහොන වේද බං මේක? පොඩ්ඩක් ඉන්න අපි දොර මෙන්න මෙතනින් යමු ඇතුළට හරිද? මේ පොයින්ට් එක අයින් කරගන්න හරිද? අපේ ගෙදරට දාපු මේ පොයින්ට් එක. හරි ඉතින් ඔන්න අපි ගේම් එක සේව් කරමු කොහොම හරි ගේම් සේව් මං හිතන්නේ මේක සේව් වෙයි හරිද? හරි මචං ඉතින් ඔන්න අපි අද ගියා සුපර් කාර් එක ගෙන්න. ඉතින් කොහෙද කියලා දැක්කනේ කොහෙද තිබ්බේ කියලා සුපර් කාර් එක. ඉතින් මේ මොකද්ද මං මේ ගහලා තියෙන්නේ ඉතින්. ඕකේ ගියක් හරිද? මොකද ඉතින් මේ ගෙවල් විකුණන්න තියෙන ෆ්‍රෙන්ඩ්ස්. අපි ඉතින් ළඟදිම ගෙයක් ගමු සල්ලි එකතු කරලා. අම්මට සිරියනවා ඊට අර වටේට ගහන්න පුළුවන් මේකෙන් හරිද? අඩෝ අඩෝ. අඩෝ සිරාවටම සුපිරි හරිද? හරි මචං ඉතින් ඔන්න අදට වීඩියෝ එක ඉවරයි. තාම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැති කෙනෙක් නම් අනිවාර්යයෙන් සබ්ස්ක්‍රයිබ් කරලා අපිට මොචව 4000 සම්පූර්ණ කරන්න සපෝට් එක දෙන්න. එහෙනම් ඉතින් අද යනවා. ඔය හැමෝටම සුබ දවසක්.